ආදේශ කණ්ඩායමේ ක්‍රීඩා කමිටුව විසින් ඕගොල්ලන්ගේ පාසලේ 19 පාඩ නායකයාට පොඩි තෑග්ගක් සිදු කරා. ඇත්තටම කියනවා නම් චාරුක ඇවිල්ලා ඕගොල්ලෝ වගේම මේ පාසලේ ඉගෙනගෙන අපේ රටට අද කීර්තියක් දෙන තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඒ වගේම පුතාලා දන්නවා එයාට පාස්ටර් ස්කූල් තරඟවලදී එයා අන්තිම 6 අතරට සිලෙක්ට් වුණා. ඉතින් ඇත්තටම අපි මෙහෙදී බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ගේ අධ්‍යාපන කටයුතු වගේම ක්‍රීඩා කටයුතු දියුණු කරගෙන ඕගොල්ලෝ පාසලට අවශ්‍ය කීර්තිය ලබා දෙනවා නම් ඒ සම්බන්ධව ආදේශිත සංගමයක් විදියට අපි හැමෝටම එකතු වෙලා ඉන්නවා ඕගොල්ලන්ට උදව් කරන්න. මොකද පුතේ අපි මේ පාසලේ ඉන්න කාලේ අපිට හම්බුන දේවල් එක්ක බලද්දී ඕගොල්ලන්ට අද සෑහෙන දේවල් හම්බෙලා තියෙනවා. ඉතින් ඒකෙන්ද අපි කැමතියි ඕගොල්ලෝ මේ පාසලේ කීර්ති නාමය ආරක්ෂා වෙන විදියට වැඩ කරලා we are true sons of st.mary කියන්නේ මොකක්ද කියන එක රටට පෙන්නන්න. ඉතින් මට මේ හම්බුණු අවස්ථාව මම පුංචි අවස්ථාවක් කරගන්නවා පුතාලගේ ජීවිතයට අවශ්‍ය කතාවක් කියලා දෙන්න. මොකද අපි දන්නවා මෙතනට ආවම අපිට දැනෙන දේ ඉතින් හැමෝම ඇවිල්ලා පොඩි පොඩි කතන්දර කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ ඕගොල්ලන්ට තියෙන සිහින ගැන ඕගොල්ලෝ යන්න ඕන ගිහිල්ලා නවතින්න ඕන තැන අධ්‍යාපනයෙන් කොතනටද යන්න ඕන කියලා. නමුත් අද මම කියලා දෙන්න කැමතියි ඕගොල්ලන්ට පුංචි කතාවක්. මොකද පුතේ අපි මේ ඉපදලා ඉන්න ලෝකේ අපි හැම වෙලාවම අද ආත්මාර්ථකාමී තත්ත්වවලට පත් වෙලා තිබෙනවා. හැබැයි ඕගොල්ලෝ ඉගෙන ගන්න ආගම දහම අනුවම කල්පනා කරලා බලන්න. අද ඕගොල්ලෝ මේ ඉපදලා ඉන්නේ ඕගොල්ලෝ වෙනුවෙන් නෙමෙයි. අපි හැමෝම ඉපදලා ඉන්නේ අනිත් අය වෙනුවෙන්. ඉතින් ඒක නිසා මම මේ පුංචි කතාවකින් මගේ කතාව අවසන් කරන්න කැමතියි පුංචි පුතාලාට කියලා දෙන්න. ඇයි අපි මේ ලෝකෙට ඇවිල්ලා ඉන්නේ කියලා. ඔන්න ඉතින් එකමත් එක ගමක හිටියා මේ පොඩි ගමරාල කෙනෙකුයි ගමහමිනේ කෙනෙකුයි. ඒ ගෙදරට දවසක් මී කඳුරක් ගෙනාවා. ඒ මී කඳුර ගෙනාවුවම ගෙදර හිටපු මීයා බය වෙලා ගිහිල්ලා යාගේ යාළුවන්ට කිව්වා දැන් මී කඳුරක් ගෙනල්ලා තියෙන්නේ හරි වැඩේ වෙන්නේ මාව දැන් මේ බේර ගන්න විදියක් නැද්ද කියලා. ඉතින් එතකොට මුලින්ම හම්බුණු කුකුල්වාමි කිව්වා ප්‍රශ්නයක් නැහැ ඔයාට අපි ඔක කිව්වා දැන් ඉතින් ඔයාලා ඈත් වෙලා ඉන්න තව පොඩි කාලයක් ඔයාලට හුස්ම ගන්න තියෙන කියලා. ඊට පස්සේ මෙයා හරිම දුකින් ගියා එයාගේ අනිත් යාළුවා ඌරුවාමි ගාවට. ඌරුවාමිත් කිව්වා අපි ඔයාට ඔක කිව්වා ඔයා ඇහුවේ නැහැ. දැන් ඉතින් මේ ඔයාගේ අවසාන කැමැත්ත ටික කරගන්න තව පුංචි කාලයයි ඔයාට ජීවත් වෙන්න තියෙන්නේ කියලා. අන්තිමට වැරෙම තැන මෙයාගේ හොඳම ලොකු ශරීරයක් තියෙන ගවහාමි ගාවට ගියා. එයාත් මෙයාට උදව් කරේ නැහැ. එයාත් කිව්වේ අපි ඔක ඔයාට කියද්දී ඔයගොල්ලෝ ඇහුවේ නැහැ. දැන් ඉතින් ලෑස්ති වෙන්න ඔයාගේ අවසන් දින ටික තමයි යන්නේ කියලා. ඉතින් පොතේ මේ මීහාමි ඇත්තටම දුකෙන් ඉති ඊට පස්සේ එදා රෑ ඇත්තට මේ මී කතුර වැඩ කරා. මී කතුර වැඩ කරලා ඔයගොල්ලෝ හිතනවාද මේ මීහාමිව යවුනේ කියලා? නෑ. මීහාමි නෙමෙයි ඒ ගෙදරට ආපු නායකව අහුවෙලා ඒ ණය අහුවෙලා ඉති ගමහාමිනේට දස්ත කරා. රයිට්. එතකොට මේ ගමහාමිනියව බේරගන්න ගමරාල ඊට පස්සේ ගමහාමිනියව අරන් ගියාම වෙද රාල මොනවද කිව්වේ? මේක හොද කරන්න නම් හොඳම දේ තමයි ඌරු තෙල් ටිකක් ඉක්මනටම දෙන්න ඕන කිව්වා. ඉතින් අර ගෙදර හිටපු ඌරු තඩියව තමයි මුලින්ම මැරුවේ. රයිට්. ඊට පස්සේ ගමහාමිනේ ගෙදරගෙන ආපුවම ඒ ගෙදරට ආපු අයට සංග්‍රහ කරන්න කුකුල් මාස් ටිකක් එක්ක කෑම හදලා දෙන්න ගමරාලට කුකුල් හාමියක් මරන්න උනා. රයිට්. ඊළඟට අන්තිමේදී එහෙම කරලා ගමහාමිනේ බේරගන්න බැරි වුණාම ඊට පස්සේ ගමහාමිනේ නැති වෙලා ඒ මල ගෙදරට ආපු අයට සංග්‍රහ කරන්න අන්තිමට ඒ සංග්‍රහයට ගත්තේ මීහාමිගේ ශරීරයෙන් ලොකුම එකක් තියෙන ගවහාමිය. රයිට්. දැන් ඕගොල්ලන්ට තේරෙනවා ඇති අර බය වෙලා හිටපු මීහාමියට වඩා අන්තිමට කාටද තමුන්ගේ ජීවිතේ නැති වුනේ කියලා. රයිට්. ඒකින්ද පුතේ ප්‍රශ්නයක් තමුන්ට එනකන් පිළිතුර හැම වෙලේම දාර්ශනිකයි. ඕගොල්ලෝ දන්නවා අද අපේ රටේ මිනිස්සු දහස් ගාණක් මැරුණා. අපි ටීවී බලනවා, කතා කරනවා, එහෙම යනවා.
මැරිච්ච මිනිස්සුන්ට එක ඒවා කියනවා තත්ත්වවාදී ගැන කතා කරනවා. හැබැයි පුතේ ඕගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. මොකද ඕගොල්ලන්ට අද මුකුත් වෙලා නැති නිසා. ඒක නිසා ඕගොල්ලෝ පුළුවන් තරම් try කරන්න. ඕගොල්ලන්ගේ යාළුවන්ට උදව් කරලා ඕගොල්ලෝ මේ ලෝකෙට ඇවිල්ලා තියෙන්නේ මොකක්ද කියන එක ඕගොල්ලන්ගේ ජීවිත චර්යාවෙන් පෙන්නන්න.